බඩ උඩට එනවා. පුක පේන්න ගනින් ආ. මේ බඩුව වගේ යකෝ. මාවත් ගනි සෙල්ෆියට. පොතක් බලන් පොත කියද ඇහැ පෙන්නුවේ ඇයි මම? බ්‍රෂ් කියලා ඉන්නේ. අද අවුරුදු උත්සවේ. හායි ගයිස්, අපි යන්න හදන්නේ කොහෙද කියලා දන්නවද? අද ලස්සන අවුරුදු උත්සවයක් තියෙනවා. ඉතින් අද ලස්සන දවසක් වෙයි. අවුරුදු ගම්මානේ මෙන්න ආවා. ලුණු මිරිස් තියනවලු, උණු මස් තියනවලු. පොල් රොඩිය. ඇයි මස් හොදිනේ තියෙන්නේ? ඔව් ඔව් ලුණු මිරිස්. හොදි දාන්න. ආ මස් හොදි ටිකක් දාන්න. මස් හොදි දාන්න. ෆ්‍රයිඩ් රයිස් එක. ආ බං පොඩ්ඩක් දාන්න ඉඳ බං. නෑ ෆෝන් එක හෝල්ඩ් එක ෆෝන් එක ගන්න කොහමද? ඒක තමයි කන්සියුමර් කරන්නේ. අතනද නම්බරය. අදපන්කෝ. තනියම මං දන්න බෑ වල්ලෝ. මාත් උදව් වෙන්න. බං මෙතන මේ මැද්දට අපිට මැද්දට අපි නෑ මේ බඩ උඩට එනවා. පුක පේන්න ගනින් ආ. මේ බඩුව වගේ යකෝ. ඊට පස්සේ තාම ඕකේ අද වීඩියෝ දන්නේ නෑ ආ. බං බල්ලෝ ඒක. ෂර්ට් එක උඩට දාන්න ඕනේ. කියන පොළු පාර කන්නේ. ඕකට ඒක තමයි කතා කරන්නේ. ඉස්සරහට යන්න කිව්වා ඇහුවේ නෑ. යන්න මොකද ක්‍රමය එහාට මෙහාට යන විට යම් කිසි අනතුරක් වෙන්න පුළුවන්. ඒ හින්දා තරගේ නරඹන අය පොඩ්ඩක් මතකට ඈත් වෙන මෙන් කාර් මේ හරි හරියට දැන් මේ කැවුම් කොකිස් හොඳට රත් වෙන වෙලාවේ මේ කිරිත් උතුරනවා මහ ගෙදරට වෙලා අපේ සියලුම දෙනා අපි මේ ඒ විස්තරත් ඔයාලට ගේන ගමන්ම අපි ඒ විස්තරත් ගේන ගමන්ම මේ රබම් පදයකුත් අහන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. පොතක් බලන් පොත කියද ඇහැ පෙන්නුවේ ඇයි මම? ඇයි බං? I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up and make a statement. අලුත් අවුරුද්ද සාමය සතුට පිරි සෞභාග්‍ය සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. දැන් යන්න හදන්නේ අපි නැටුවා ගැව්වා වැව්වා හැමෝම බලන්න ගයිස්. ගයිස් බලන්න. එහෙනම් අපි යනවා. ගයිස් ගියා ගයිස් ගියා. තානකයි යනවා. ගියා කිව්වේ බං. තානකයි චානිකයි. මේ තරංගි කෝ අයියා? අයියා යන්න වක් කරගෙන පුදි. චානකයි අයියා හරියට කවුරු වගේ බං. බයි බයි. දැන් අපි මේ වීඩියෝස් බල බල ඉන්නේ නටපු ගමන්. ඔයගොල්ලන්ටත් බලන්න පුළුවන් අපේ වීඩියෝ එකෙන්..